ආ තට්ට මල්ලි හායි කොහමද? තට්ටය වුණත් මොට්ටය නොවී ජොලියේ ඉන්නවා. හා එළ තමයි බ්‍රෝ. තා තා තටට තා තටට තටට තට්ටය තට තට තා තට තට තා තටට තට තට තට්ටය. අනේ ඉතින් දැන් අඩුම ගානේ තට්ටේ අත ගන්න කැමති කෙල්ලෙක්වත් හොයාගන්න වෙනවා. ප්‍රශ්නයක් නෑ. ඔයා මොකද කියන්නේ? හොයාගත්ත හැකි බ්‍රදර්. තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. කෙස් අනේ නෑ ලස්සනේ බෑ මම කෙස් එන්නට තෙල් දමා නෑ වෙස් වලා නෑ විග් දමා නෑ මට තට්ටය මිස කෙස් අගේ නෑ. තට්ටයා මම ලස්සන තට්ටයා. කොණ්ඩේ ගියත් කමක් නෑ යහපත් ගතිගුණ යන්න දෙන්න එපා. හැමතිස්සෙම ජොලියේ ඉන්න සතුට යන්න දෙන්නත් එපා. තට්ටය හින්දා සමහරු ලැජ්ජා වන්නේ. මම නම් ඒ ගැන ආඩම්බරයෙන් ඉන්නේ. එහෙමයි. සාජන් නල්ලතම්බිලා, යුල් බ්‍රයිනර්ලා, ඇන්තනි සී පෙරේරලා, ඇල්ෆ්‍රඩ් හිච්කොක්ලා මේ අය ඔක්කොම ලොව සුපතල ඔය තට්ටය හින්දානේ. දිලිසෙන තට්ටය හින්දානේ. ත ත ත ත තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. ත ත ත ත ත ත තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. කෙස් අනේ නෑ ලස්සනේ බෑ මම කෙස් එන්නට තෙල් දමා නෑ වෙස් වලා නෑ විග් දමා නෑ මට තට්ටය මිස කෙස් අගේ නෑ. තට්ටයා මම ලස්සන තට්ටයා. තට්ටේ ගෑවම ලේන්සුවක් තෙමලා කිරි දාගත්තත් ඇති. ආය අමුතුවෙන් නාන්න ඕනෑ. ඔච්චර සැහැල්ලුද බලන්නකෝ. සිම්පල් වැඩේ. ඔයත් කැමති නම් තට්ටේ ගහගන්න. වතුර බිලත් ඉතුරු වෙන්නේ බ්‍රදර්. තට්ටය කට්ටය කියලා කියුමක් ඇත්තේ මොන බොරුද? එනමුත් ඔක්කොම තට්ටයෝ ඒ වගේ නැත්තේ. ඒකනේ කියන්නේ. ඩොක්ටර් ප්‍රොක්ටර්ලා, ඇක්ටර් ලෙක්චර්ලා, වාසිටි ප්‍රොෆෙසර්ලා, කොම්පැනි ඩිරෙක්ටර්ලා වා මේ වගේ මොළ ඇති නුවණැති තට්ටයෝ මේ ලොව බැබලෙන්නේ. දිලිසෙන තට්ටය බැබලෙන්නේ. තත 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 තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. තට්ටයා මම ලස්සන තට්ටයා කාගෙත් හොඳ මිත්‍රයා කවුරුත් දන්නා. කෙස් අනේ නෑ ලස්සනේ බෑ මම කෙස් එන්නට තෙල් දමා නෑ වෙස් වලා නෑ විග් දමා නෑ මට තට්ටය මිස කෙස් අගේ නෑ. තට්ටයා මම ලස්සන තට්ටයා. ත ත ත ත තා. තට්ටයා දිලිසෙන තට්ටයා ලස්සන තට්ටයා දිලිසෙන පුන්සඳ වාගේ බැබලෙන තට්ටයා ප්ලාස්ටික් තට්ටයා මෙටලික් තට්ටයා ක්ලාසික් තට්ටයා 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 රොයල් තට්ටයා සිම්පල් තට්ටයා මාව දිලිසෙන පුන්සඳ වාගේ බැබලෙන තට්ටයා බුලට් තට්ටයා අම්මපා මට දැන් තට්ටයා බකට් තට්ටයා තට්ටයා තට්ටයා. ආයෙත් තට්ටයා එක්ක සින්දු කියන්න එන්න බායි..